හායි මචං. ඔන්න මචං ඇවිල්ලා තියෙනවා තව අලුත් දෙයක් මචං. MRD කියන බ්‍රෑන්ඩ් එකේ මචං. MRD එකේ 15 15 Q කියන මොඩල් එක තමයි මචං මේක. මේක මචං ලංකාවට අලුතෙන්ම ආපු බ්‍රෑන්ඩ් එකක්. සාමාන්‍ය මචං මේක අඩි 4.5ක් විතර උසයි. එතන මචං මේකෙ එන්නේ අඟල් 15 ස්පීකර් දෙකක්. අඟල් 15 ස්පීකර් දෙක එන්නේ. හොඳ RGB light system එකක් එනවා. ට්විටර් දෙකක් එනවා. සවුන්ඩ් එක නම් මචං පට්ටම ක්වොලිටි තමයි. සුපිරිම ක්වොලිටි මචං. බොක්කටම වදිනවා මචං සවුන්ඩ්. මොකද MRD කියන බ්‍රෑන්ඩ් එක ගත්තොත් අපි දන්නවා කොහොමද මේ බ්‍රෑන්ඩ් එකේ ක්වොලිටි කියලා. එතන මචං මේකෙත් එනවා X bass කියන මෝඩ් එක එනවා. X bass කියන මෝඩ් එක එනවා. දෙපැත්තම ඉක්වලයිසර් සෙට් එකක් එනවා. එතකොට මචං මයික් දෙකක් හම්බ වෙනවා. මේකට මයික් දෙකක් එනවා. ඊට අමතරව මචං තව උඹලට අමතර මයික් එකක් ගන්න පුළුවන්, ගිටාර් එකක් ඉන් කරන්න පුළුවන්. එතකොට මයික් එකේ බේස්, ට්‍රිබල්, වොලියුම්, එකෝ ඔක්කොම සිස්ටම් එක සාමාන්‍ය පාටි බොක්ස් එක න ඔක්කොම සිස්ටම් එක එනවා මචං. සාමාන්‍ය මචං මේක කිලෝ 40ක් 45ක් විතර බරයි. එතකොට මචං ඩිරෙක්ට් කරන්ට් එකට ගහන්න පුළුවන්. සාමාන්‍ය බැටරි ලයිෆ් එක පැය 7ක් 8ක් අනිවාර්යෙන් හිටිනවා මචං. ෂුවර් කරලා කියන්නේ මචං, අපි චෙක් කරලා තමයි කියන්නේ මචං, බොරුවට කියන්නේ නැහැ. එතකොට මචං සවුන්ඩ් එක නම් මචං පට්ටම කොලින් බලන්න පොඩ්ඩක් සවුන්ඩ් එක කරලා පෙන්නන්න මචං. සවුන්ඩ් එක මචං පට්ටම කොල්ලේ මචං. ආයේ සුපිරිම සවුන්ඩ් එකක් එන්නේ මචං. ටකරන් සවුන්ඩ්ස් නෙමෙයි මචං. ඔරිජිනල්ම ක්වොලිටි බේස් සවුන්ඩ් එකක් එන මචං. බොක්කටම වදින මචං බේස් එක. ඒ තරම් පට්ටම ක්වොලිටි. ආයේ සුපිරිම බ්‍රෑන්ඩ් එකක් තමයි මචං. අලුතෙන්ම ආවේ මචං ලංකාවට. මේ බොක්ස් එක මීට කලින් ඇවිල්ලා නැහැ මචං. පට්ටම ක්වොලිටි තමයි කියන්න දෙයක් නෑ. බේස් එක නම් මචං සුපිරි. මීට අමතරව මචං තව මොඩල් ගොඩක් ඇවිල්ලා තියෙනවා. උඹලට මං පස්සේ ඒකේ වීඩියෝ රිව්ස් දෙන්නම්. එතන මචං මේකේ ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙන ඕන කට්ටිය මචං මේ WhatsApp එකට මැසේජ් එකක් දාපල්ලා. නැත්නම් ෂොප් එකට ආවොත් චෙක් කරලා බලලා ගන්න පුළුවන්. ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. ඕන කට්ටිය මචං WhatsApp එකට මැසේජ් එකක් දාපල්ලා. නැත්නම් ෂොප් එකට ආවොත් චෙක් කරලා බලලා ගන්න පුළුවන් මචං.